What's up guys, ඉතින් සාදරයෙන් පිළිගන්නවා මිස්ටර් ෂාන් YouTube channel එකට. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ගේම් එකේ සිංගප්පූර් සර්වර් එකට එන්න යන සුපිරිම අයිටම්ස් කීපයක්. ඉතින් subscribe කරලා එකතු වෙන්න. මම මේ වගේ වීඩියෝ දිගටම දානවා. ඒ ටිකත් බලන්න බෙල් අයිකන් එක ඔබලා සෙට් වෙන්න. අපි යන් වීඩියෝ එකට. යන්නම දෙන්නේ නෑ කොල්ලෝ කියනවා ශානා ඕන තව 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 කොල්ලෝ කියනවා යන්නම දෙන්නේ නෑ ශානා ඕන තව තව. මුලින්ම අපි කතා කරමු ෆ්‍රී දෙන්න තියෙන දේවල් ගැන. ඉතින් guys free දෙන්න තියෙන දේවල් ගැන කතා කරොත් මුලින්ම අපිට හම්බ වෙනවා මෙන්න මේ Midnight Scout කියන sky board එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා දැන් තියෙන Midnight Ace update එකේ විදිහට සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේක ෆ්‍රී ඉවෙන්ට් එකකට තමයි එන්න තියෙන්නේ මොන හරි මිෂන් එකක් ආව. මිෂන් එකක් කම්ප්ලීට් කරලා ගන්න. ඉතින් ලෑස්ති වෙලා ඉන්න. ඉතින් guys free දෙන්න තියෙන දේවල් වලින් දෙවෙනියට තියෙනවා මෙන්න මේ ෆේස් පේන්ට් එක. ඒකේ නම තමයි Vanguard of Justice. ඉතින් Midnight Ace update එකේ විදිහට සුපිරියටම ඩිසයින් කරලා තියෙන මේ ෆේස් පේන්ට් එක මිෂන් කම්ප්ලීට් කරලා තමයි ගන්න එන්නේ. අලුතෙන් ආපු කැරක්ටර් එකේ මූණ අවුල් හින්දා ඉතින් එයාට ෆේස් පේන්ට් එකක් විදිහට මෙන්න මේ ෆේස් පේන්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් යමු ටොප් අප් දෙන දේවල් පැත්තට. Anyway, ඉතින් ටොප් අප් දෙන දේවල් ගැන කතා කරොත් මුලින්ම තියෙනවා මෙන්න මේ බයික් ස්කින් එක. ඔයගොල්ලන්ට පේනවා ඒක නම් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. අප්ඩේට් එක විදිහට කියලා නම් කියන්න බෑ. ඒක මොටෝ බයික් එකක් තමයි. ඉතින් බයික් ස්කින් එක කරෙක්ෂන් ටේප් එකක් විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒකේ නමත් කරෙක්ෂන් ටේප්. මේක ඉතින් සිංගප්පූර් සර්වර් එකට දෙයි කියලා ඒක නම් ලොකු ෂුවර් එකක් නෑ. හැබැයි චාන්ස් එකක් තියෙනවා. ආවත් ඉතින් ටොප් අප් ඉවෙන්ට් හරි ලක් රොයල් විදිහට හරි තමයි එන්නේ. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මේ සුපිරිම වෝල් එක. ඩිසයින් එක ගැන නම් කතා කරන්න දෙයක් නෑ, සුපිරි. ඒකේ නම තමයි කානිවල් බීට්. මේකත් ටොප් අප් ඉවෙන්ට් හරි ඩයමන්ඩ් රොයල් හරි තමයි එන්නේ. ඩයමන්ඩ් රොයල් කියන්නේ ඩයමන්ඩ් රොයල් වලින් දෙන ලක් රොයල් එකට තමයි එන්නේ. මේකත් එයි කියලා ලොකුම ෂුවර් එකක් නෑ. හැබැයි චාන්ස් එකක් තියෙනවා. අනිත් සර්වර් වලට මේක දීලා තියෙනවා දැනටමත්. සිංගප්පූර් සර්වර් එකට එන්නත් පොඩි චාන්ස් එකක් තියෙනවා. ඊළඟට එන්න තියෙන්නේ මෙන්න මේ ජෙනටික් ඩිෆෙන්ස් කියන සුපිරිම වෝල් ස්කින් එක. ඉතින් මේකත් ඉතින් එනවා කියන එක ලොකු ෂුවර් එකක් නෑ. එන්න චාන්ස් එකක් තියෙනවා. අනිත් සර්වර් වලට දීලා තියෙනවා. ඉතින් මේකත් ඉතින් ඩයමන්ඩ් රොයල් හරි ටොප් අප් ඉවෙන්ට් හරි තමයි දෙන්න තියෙන්නේ. ඊළඟට ගයිස් තියෙන්නේ මෙන්න මේ සුපිරිම P90 skin එක. මැගසින් එකක් අඩු කරලා ආම් පෙනිට්‍රේෂන් දෙකක් වැඩි කරලා රේන්ජ් එකක් වැඩි කරලා තියෙනවා. මට මේක දැක්කහම මේකේ ඩිසයින් එක දැක්කහම මතක් වෙනවා Fortnite Split Gate වගේ ගේම්. ඉතින් මේකේ සුපිරිම ඩිසයින් එකක් මං හිතනවා Free Fire එකේ මේ වගේ ඩිසයින් එකක් තියෙන මේක විතරයි කියලා. සුපිරිම P90 එකක් මැගසින් අඩු වුණාට කමක් නෑ නේ. ඉතින් P90 කමක් නෑ. Anyway කොහොම හරි ඉතින් ජෙනටික් ඊක්වලයිසර් කියලා තමයි මේකේ නම තියෙන්නේ. මේකත් ඉතින් එනවා කියලා ලොකුම ෂුවර් එකක් නෑ. හැබැයි එන්න චාන්ස් එකක් තියෙනවා. ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න සුපිරිම ගන් ස්කින් එක. ඉතින් ගයිස් වීඩියෝ එකෙන් මොනවා හරි දැනගත්තා නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේක වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් බෙල් අයිකන් එකත් ඔබන්න. තව ෆ්‍රී ෆයර් ගහන යාළුවෙක් ඉන්නවනම් ෂෙයා කරන්න. දැන් ගිහලා පොතක් බලන්න..